මම අද ඔයාලත් එක්ක රස ඉස්සුබෙදමක් හදන්න සූදානම් වෙලා ආවා. විශේෂයෙන්ම අපේ තරුණ දූ පුතාලා හරිමාස කෑම ඉස්සුබෙදම අපි බලමු ඉක්මනින් හදාගන්න පුළුවන් ඉස්සුබෙදමක්. මේක ඇත්තටම මගේ අම්මා මගේ ගෙදර හදපු ඉස්සුබෙදම. අපිට අවශ්‍ය වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මම ඔයාලට පෙන්නන්නම් ඉස්සෙල්ලාම. ඉස්සන් තියෙනවා කෑලි මිරිස්, ලුණු කුඩු, කරපිංචා, අවු මිරිස්, මධ්‍යම ප්‍රමාණය බීලුණු ගෙඩි දෙකක්. මම මෙතනට පොල් තෙල් තිබෙන ඉන්ග්‍රීඩියන්ට්ස් වලට පොල් තෙලුත් අවශ්‍ය වෙනවා. අපි බලමු මුලින්ම ඉස්සන් සුද්ධ කරගන්න ආකාරය. අපි මුලින්ම ඉස්සන් ටික සුද්ධ කරගන්න ඕනේ. ඉස්සෙල්ලා වතුර එකක් අරගෙන අපි කීප වාරයක් මම ඉස්ස සෝදලා ගෙනාවේ. දැන් අපි වතුර එකක් ඇතුලේ මේ විදිහට ඉස්ස දා ගන්න ඕනේ. ඊට ඉස්සගේ ඔළුව මෙන්න මේ විදිහට කඩනවා. මට ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන මේ ඉස්සගේ ඔළුවේ තමයි මේ අපද්‍රව්‍ය තියෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ කොටස ඉවත් කරනවා. මේ ඉස්සගේ කකුල් කොටස. සුද්ධ කරනකොට බලාගෙන මේ ඉස්සගේ ඔළුවේ මෙන්න මෙතන තියෙන ටිකක් දරුණු කටුවක් මේක ඇන්නාම අත පැසවෙනවා. ඒක නිසා ප්‍රවේශම් වෙන්න ඔයාලා ඉස්ස සුද්ධ කරනකොට ඊළඟට මේ ඉස්සගේ ඉහළ කොටසේ මෙන්න මේ වගේ පුංචි කැපුම් ධාරයක් දානවා. දාලා මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ කොටස ඉස්සගේ වත් කරගන්න ඕන අපි. මට පේනවා ඇති. මෙන්න මේ කොටස. ඊට අපි ඉස්සගේ මේ මෙන්න මේ වලිග කොටස විතරක් ඉතිරි වෙනකම් මේ ටික සුද්ධ කරනවා. තව එකක් ඔයාලට කරලා පෙන්නන්නම්. මේ බලන්න. කවදාකවත් මෙන්න මේ කොටස අයින් නොකර ඉස්සන් දාන්න එපා. ඉස්ස තැම්බුණාට පස්සේ මේ කොටස හරි කැතට පේනවා. මෙන්න මේ කොටස. කොටසත් අපි වත් කරලා මේ වලිගේ කොටස විතර තියන්න බෑ. මම අපේ බීලුණු ගෙඩි දෙක කපා ගත්තා. ඉස්සන් ටික සුද්ධ කරගත්තා. අවු මිරිස් මෙන්න මේ විදිහට දෙකට පළලා කපා ගත්තා. මට පේනවා ඇති අවු මිරිස් කරලා දෙකට පළා ගත්තා. ඊළඟට බලමු අපි අපේ ඉස්සබෙදම හදාගන්න ආකාරය. මම මුලින්ම මේ වගේ සෝස් පෑන් එකක් තියාගෙන ඩිපෝන් කරනවා. ඩිප මධ්‍යම ගින්දරේ තියන්න ඕන. අපේ පෑන් එක රත් වුණාම මම මේකට තෙල් දාගන්නවා. මම තෙල් මේ සැහැඳි දෙකක් දාගන්නවා. Ini kita terbelah.
මේ ගානේ ලුණු ටික නැලවිගෙන එනකොට මම අපේ ඉස්සු ටික සෝදලා දානවා. මම ඉස්සු තේරුවා. ඉස්සු ටික සෝදලා දානවා. අපි විනාඩි 3කින් විතර ඉස්සොත් ලීනු දැන් මේ වගේ ලාහන්නන්ට හැදෙනවා. දැන් ඉස්සන් යන්තමට බැලීගෙන යනවා. ලීනු යන්තමට බැලීගෙන යනවා. දැන් මේ වෙලාවට මම මේකට ලුණු ටික එකතු කරගන්නවා අපේ. මේකට කරපු පොළ ටික කපාලා තවුස් ටික. එතකොට මොකද හරියට. දැන් අපි මේකට කැරට් ටික එකතු කරගන්නවා. මම ටිකක් කැරට් සැලියෙන් දාගන්නවා. ඔයා ඔයාලා රසපලකට දාගන්න. මම ටිකක් සැරගෙන දැම්ම හදන්න. දැන් තේරෙන්නේ මම අඩු ගින්දරේ ඉස්සු ටික බැදලා ගත්තා. ලස්සන ඉස්සුලක් තියෙනවා. මම අපි මේ ඉස්සුලක් දුන්නාට පස්සේ මේසෙට තියාගමු. මේ අපි හදාගන්න ඉස්සු වැදුනා. මට පේනවා ඇති ලස්සන ඉස්සු වැදුනා. ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ ඉස්සු වැදුමක් හදනකොට පුංචි කාරණා කීපයක් තියෙනවා මට ඇත්තටම ඔයාලට කියලා දෙන්න. අපි ඉස්සු වදිනකොට ඉස්සන්ට ගම්මිරිස් කහ මිශ්‍ර කරන්න එපා. ඔයාලට අවශ්‍ය නම් කහ ටිකක් දාලා සෝදාගත්තට කමන්නේ. කහත් ගම්මිරිසුත් ඉස්සු වැදුමට හදාගන්න එපා. එතකොට ඉස්සන්ගේ රස අඩු වෙනවා. එතකොට ගම්මිරිස් රස තමයි ඉස්මතු වෙන්නේ. ඉස්සන්ගේ රස ඉස්මතු වෙන්නේ නැහැ. ඊළඟට ඉස්සු වදිනකොට තවත් වැරද්දක් අපි කරනවා කක්කාල මිශ්‍රණය. ඔයගොල්ලෝ දන්නවා ඉස්සන් කියන්නේ හුඟක් දෙනෙකුට ඇලර්ජික් කරන උෂ්ණාධික ආහාරයක්. ඒ උෂ්ණාධික ආහාරයේ තවත් උෂ්ණය වැඩි වෙනවා අපි තක්කාලි දාලා ඉස්සු වැද්දොත්. ඒක නිසා ඉස්සු වැදුමට කවදාවත් තක්කාලි මිශ්‍ර කරගන්න එපා. ඒක ඊටාම අහිතකර තත්ත්වයක්. මෙන්න මේ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් කීපයකින් ඊටාම ඉක්මනට මේ ඉස්සු වැදුම හදාගන්න පුළුවන්. මම කියාදින විදියට මම බලාපොරොත්තු වෙනවා ඔය මේ ආකාරයට එක දවසක් හරි ඉස්සු වැදුමක් හදලා කාලා මට රස කියාවි කියලා. මේ වගේම රසවත් වීඩියෝ එකකින් අපි ආයෙ හමු වෙමු. ආයුබෝවන්.